කොටුන්න හරි බරයි මගේ ඔළුවට. අන්දරේ මේ ඔටුන්නේ බර අඩු කරන්න. මතක තියාගන්න, ඔටුන්න වෙනස් කරන්න බැහැ. හොඳමයි රජතුමනි. අද කියලා දෙන්නම් රජාට ඔටුන්නේ බර ගැන. මොකද අන්දරේ මේ? රජතුමනි, ඔටුන්න තියන්න මේ පුටුව උඩින්. අහා, පුදුම සැහැල්ලුවක් තියෙන්නේ. රජතුමනි, මම මේ ඔටුන්න දැන් වෙනස් කළාද? නැහැ. මම ඔටුන්නේ බර වෙනස් කළාද? බර වෙනස් කළෙත් නැහැනේ. රජතුමනි, ඔටුන්න බර වෙන්නේ එයට යටින් ඇති හිස ආඩම්බර වූ විටයි. ඉතින් ගැටලුව ඔටුන්න නෙවෙයි. ආඩම්බරකම රජතුමනි. ඔබ හරි අන්දරේ. ආඩම්බරකම ඔළුවට බරක්. ආඩම්බර නොවී ඔටුන්න දාගමු නේද?